ඩුබයි කිව්ව ගමන් හුඟක් අය කතා කරන දෙයක් තමයි ඩුබයි වල zero tax, business hub එකක්, ස්ට්‍රෝං ඉකොනොමියක් කියන. නෑ, ඒක අමතරව ඩුබයි එකේ හුඟක් පැති තියෙනවා. ඒ කියන්නේ ඩුබයි කියන්නේ ලෝකයේ තියෙන සේෆස්ට්ම කන්ට්‍රි එකකින් එකක්. And ඒකත් එක්ක ඩුබයි කියන්නේ ඇවිල්ලා ළමයින්ටයි and මේ තියෙන එඩියුකේෂන් එක ඉන්ක්‍රීස් වෙන ගමන් තියෙන්නේ. ඒ කියන්නේ හොඳ ස්කූල්ස් එනවා. ඒ කියන්නේ ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ ඉගෙන ගන්න පුළුවන් හැම ෆැසිලිටි එකක්ම මෙන්න මේ රට ඇතුලේ එයාලා ගෙන ගමන් තියෙන්නේ. එහෙනම් ඒකත් අමතරව ඇවිල්ලා ඔයාලා ළමයින්ට ඇවිල්ලා තියෙන්න ඕනේ 100% සේෆ්ටි ඇවිල්ලා මෙන්න මේ රටේ දෙන. ඒකත් එක්ක ඔයා නිකන් හරි මේ රටේ බිස්නස් එක පටන් ගන්නවා නම් එන්න ඒකට අවශ්‍ය හැමදේම ඩුබයි ගවර්න්මන්ට් එක ඔයාට කරලා දෙනවා. And ඒකත් එක්ක ලෝකේ ඉන්න මිලියනර්ස්ලා හැම කෙනාම මෙන්න මේ රටට මූව් වෙනවා. And ගිය අවුරුද්දේ විතරක් ලන්ඩන් එකේ ඉඳන් මේ රටට 300ට වඩා මේ රටට මූව් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ රටේ බිස්නස් ග්‍රෝත් එකක් තියෙන නිසා. And ඒකත් අමතරව තවත් තුනක් දේවල්. ඔයා ඇවිල්ලා රිටයර් වෙන්නද බලන් ඉන්නේ. ඔයාට පැය 12ක් කාලේ නාස්ති කරගෙන ඔයාට ඇවිල්ලා යුරෝපයට යන්න ඕනේ නෑ. ඇයි කිව්වොත් යුරෝපයේ විදියටම ලයිෆ් ස්ටයිල් මෙන්න මේ ඩුබයි එක ඇතුලේ ඩෙවලොප්මන්ට්ස් වෙන ගමන් තියෙන්නේ. ඒ කියන්නේ දමක් දනුප්ලා වගේ ලොකු ලොකු ඩෙවලොපර්ස්ලා ඇවිල්ලා මේ රටේ එක එක අමුතු විදිහේ ප්‍රොජෙක්ට්ස් ගේන ගමන් තියෙන්නේ. ඉතින් තාමත් ඔයා කල්පනා කරන් ඉන්නේ මං ඩුබයි එකේ සල්ලි වියදම් කරොත් ඒක කොහෙද යන්නේ කියන එක. ඩුබයි ඔයා හම්බ කරන හැම මුදලක්ම එයාලා බලන් ඉන්නේ. ඒ කියන්නේ ඔයා වියදම් කරන හැම පැණියක්ම මෙයාලා හැමදාම චෙක් කරන් ඉන්නේ. ඒ කියන්නේ මේ එස්ක්‍රෝ ඇකවුන්ට් එකක් කියලා එකක් තියෙනවා. ඒක මාර්ගයේ මේ හැම වියදම් කරන ඔයාගේ මුදලක්ම එයාලා බලනවා ඔයා ප්‍රොපර්ටි එකට දානකොට. ඇන් ඒකත් එක්ක ඔයා මේ දුබයි වල ප්‍රොපර්ටි එකට ඉන්වෙස්ට් කරන්නයි ප්‍රොපර්ටි එකක් ගන්න තමයි බලන් ඉන්නවා නම් එහෙනම් මෙන්න මේ මාසේ 21 22 මමයි මගේ ටීම් එක එනවා. කොයිද? හිල්ටන් ග්‍රෑන්ඩ් හොටෙල් එක, ඒකත් කොළඹ තියෙන. ඉතින් මිස් කරගන්න එපා. දැන්ම ඉතින් ඔයාලගේ ස්ලොට් එක බුක් කරගන්න ඇන්ඩ් පොඩි මැසේජ් එකක් දාලා.